මෙවර එල්පීඑල් තරගාවලිය විසවන තරගයේ සුළු මොහොතකට පෙරනිමාට පත් වුණා. තරගයේ පැවතුනේ කොළඹ ස්ට්‍රයිකර්ස් කණ්ඩායම සහ ගෝල් ටයිටන්ස් කණ්ඩායම අතරයි. තරගයේ කාසිය වාසයේ ජයග්‍රහණය කළ ගාල්ල කණ්ඩායම පළමුව පන්දුවට පහර දෙමිට කොළඹ ස්ට්‍රයිකර්ස් කණ්ඩායමට ආරාධනා කළා. ඒ අනුව කොළඹ කණ්ඩායම සම්සි සෙක්කුගේ ප්‍රසන්න සහ ලහිරු කුමාරගේ විශිෂ්ට පන්දු එීම හමුවේ පන්දු වාර 15යි පන්දු 4ක් අවසානයේදී සියලු දෙනා දැවී රැස්කලේ ලකුණු 74ක් පමණයි. එම ලකුණු සංඛ්‍යාව LPL ඉතිහාසයේදී කණ්ඩායමක් දැවී ගිය දෙවන අඩුම ලකුණු සංඛ්‍යාව ලෙසයි වාර්තාපොත් අලුත් කළේ. තවද කොළඹ ස්ට්‍රයිකර්ස් කණ්ඩායම LPL ඉතිහාසයේදී දැවී ගිය අඩුම ලකුණු සංඛ්‍යාව ලෙසද එම ලකුණු සංඛ්‍යාව වාර්තා වුණා. කොළඹ කණ්ඩායමේ ලකුණු සංඛ්‍යාව 4ක් වන විට ඔවුන්ගේ පළමු විකට්ටුවද ලකුණු 19ක් වන විට ඔවුන්ගේ දෙවන විකට්ටුවද බිඳ වැටුණා. එම විකට් දෙකම දවා ගැනීමට සමත් වුණේ ලහිරු කුමාර විසින්. පැතුම් නිස්සංක ලකුණු 1යි. බාබර් අසම් ලකුණු 6යි. තෙවන විකට්ටුව ලකුණු 36ේදී සිවවන විකට්ටුව ලකුණු 37ේදී බිඳ වැටුණා. නිපුන් දරංජේ ලකුණු 13කටත් ලහිරු උදාර ලකුණු 14කටත් දවා ගැනීමට සම්සි සමත් වුණා. යලිත් ක්‍රියාත්මක වූ සම්සී විසින් නුවනිදු ප්‍රනාන්දු ලකුණු 14කටත් නවස් ලකුණු 11කටත් දවා ගැනීමට සමත් වුණා. ඉන් අනතුරුව ක්‍රියාත්මක වූ සික්කුගේ ප්‍රසන්න සමගින් සකිබ් අල් හසාන් කොළඹ කණ්ඩායමේ අවසන් විකට් 4ද දවා ගැනීමට සමත් වුණා. කොළඹ කණ්ඩායමේ පිතිකරුවන් 7 දෙනෙකුම ලකුණු 10ේ සීමාවට හෝ ළඟා වූයේ නැහැ. විශිෂ්ට පන්දු යෙවීමක නිරත වූ සම්සි පන්දු වාර 4ක් තුලදී ලකුණු 20ක් පමණක් ලබා දී කඩුලු 4ක් දවා ගැනීමට සමත් වුණා. සුපරි පන්දු යෙවීමක නිරත වූ සික්කුගේ ප්‍රසන්න පන්දු වාර 3ක් තුලදී ලකුණු 14ක් පමණක් ලබා දී කඩුලු 3ක් දවා ගැනීමට සමත් වුණා. ලහිරු කුමාර පන්දු වාර 2කදී නිලකුණු පන්දු වාරයක්ද සමගින් ලකුණු 9ක් පමණක් ලබා දී විකට් 2ක් දවා ගැනීමට සමත් වුණා. කෙසේ වෙතත් පිළිතුරු ඉනිම ක්‍රීඩා කළ ගාලු කණ්ඩායම පන්දු වාර 8යි පන්දු 3ක් තුලදී කඩුලු 2ක් පමණක් දැවී ජයග්‍රාහී ඉලක්කය පසු කළා. ගාලු කණ්ඩායමේ ලකුණු සංඛ්‍යාව 13ක් වන විට බානුක රාජපක්ෂ ස්ටම්ප්ස් කිරීමකට හසු වී දැවී ගියා. බානුක රාජපක්ෂ ලබාගත්තේ ලකුණු 6ක් පමණයි. ගාලු ලකුණු සංඛ්‍යාව 19ක් වන විට ඔවුන්ගේ දෙවන විකට්ටුව ලෙසින් ලිටන් දාස් එක් ලකුණකට දවා ගැනීමට ජෙප්රි වැන්ඩසේ සමත් වුණා. දෙවන විකට්ටුව වෙනුවෙන් ලසිත් ක්‍රිස්පුල්ලේ සමගින් සකිබ් අල් හසාන් නොබිදුණු ලකුණු 56ක සබඳතාවක් ගොඩ නැගීමට සමත් වුණා. සුපිරි ඉනිමක් ක්‍රීඩා කළ ක්‍රිස්පුල්ලේ පන්දු 25කදී නොදෙවි ලකුණු 42ක් ලබා ගැනීමට සමත් වුණා. 4 පාර 4ක් හා 6 පාර 3ක් ඔහුගේ ඉනිමට ඇතුළත්. සකිබ් අල් හසාන් පන්දු 15කදී නොදෙවි ලකුණු 17යි. 4 පාර 2ක් ඔහුගේ ඉනිමට ඇතුළත්. පන්දු යෙවීමේදී ඉප්තිකාර් අහමඩ් සමගින් වැන්ඩසේ එක් විකට්ටුව බැගින් දවා ගැනීමට සමත් වුණා. අද ලැබූ ජයග්‍රහණය සමගින් ප්‍රසාද ලකුණු සටහනේ දෙවන ස්ථානයේ දක්වා ඉදිරියට පැමිණීමටද ගාලු කණ්ඩායම සමත් වුණේ. මෙතෙක් දෙවන ස්ථානයේ පසු වූ බීලව් කැන්ඩි කණ්ඩායම දෙවන ස්ථානයේ දක්වා ඇද දමමින් ඒ අනුව තරගාවලිය අවසන් වටේට සුදුසුකම් ලබා ගැනීමේ අවස්ථාව කොළඹ ස්ට්‍රයිකර්ස් කණ්ඩායමට අද අහිමි වුණා. දඹුල්ල අවුරා කණ්ඩායම ප්‍රසාද ලකුණු සටහනේ පළමු ස්ථානය හිමිකර ගනිමින් අවසන් වටේට සුදුසුකම් ලැබූ අතර ජප්නා කින්ස් කණ්ඩායමද අද නිලවසෙන් අවසන් වටේසේ ස්ථානය තහවුරු කර ගැනීමට සමත් වුණේ කොළඹ ස්ට්‍රයිකර්ස් කණ්ඩායමට වඩා ලකුණු ලබා ගැනීමේ වේගය ඉහළ මට්ටමක පවත්වා ගැනීම හේතුවෙන්. ප්ලේඔෆ් වටේ තරග 17 වනදා සිට ආරම්භ වීමට නියමිතයි. ඒ අනුව ක්වොලිෆයි 1 තරගයේ දඹුල්ල අවුරා කණ්ඩායම සහ ගෝල් ටයිටන්ස් කණ්ඩායම අතර 17 වනදා සවස 3ටද එලිමිනේටර් තරගයේ කැන්ඩි කණ්ඩායම සහ ජැප්නා කින්ස් කණ්ඩායම අතර 17 වනදා රාත්‍රී 7:30 ද පැවැත්වීමට නියමිතයි. ක්වොලිෆයි 2 තරගයේ පැවැත්වෙන්නේ 19 වනදා රාත්‍රී 7:30යි. අවසාන මහා තරගයේ පැවැත්වෙන්නේ අගෝස්තු 20 වනදා රාත්‍රී 7:30ට. පැයෙන් පැය අලුත් වෙන දෙස් විදෙස් ක්‍රිකට් පිටියේ අලුත්ම ක්‍රිකට් තොරතුරු දැන ගැනීමට නම් ක්‍රිකට් ලෝකයා YouTube නාලිකාව subscribe කර බෙල් සලකුණ ක්ලික් කරන්න.